ඔයාගේ ප්‍රොෆයිල් පික්චර් එකත් කැත බැක්ග්‍රවුන්ඩ් එකත් එක්කද තියෙන්නේ? ඒ වගේ කැත බැක්ග්‍රවුන්ඩ්ස් රිමූව් කරගන්න හරි සරල ටූල් එකක් තියෙනවා. ඒක මම මොබයිල් ෆෝන් එකෙන්ම කියලා දෙන්නම් ඔයගොල්ලන්ට. මෙතන ගිහිල්ලා remove.bg කියලා ටයිප් කරගන්න. රයිට්, අපි දැන් යනවා remove.bg කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙතන කෙලින්ම තියෙන අප්ලෝඩ් ඉමේජ් සිලෙක්ට් කරගන්න. මම මේ මගේ ඉමේජ් එක සිලෙක්ට් කරගන්න. ඒකේ බැක්ග්‍රවුන්ඩ් තියෙනවා. ඉතින් මං ඒ බැක්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්න යන්නේ. ඉමේජ් එක දුන්න ගමන් එයා ඇනලයිස් කරලා බැක්ග්‍රවුන්ඩ් එක ලේසියෙන්ම රිමූව් කරලා ඉවරයි. ඉතින් මේකෙන් වෙන්න ඕන වැඩ මේක තමයි. ඒකට අමතරව තව දෙයක් තියෙනවා. අපිට ඕන නම් බැක්ග්‍රවුන්ඩ් එකක් දාගන්න පුළුවන් ලස්සන බැක්ග්‍රවුන්ඩ් එකක්. මම මේක සිලෙක්ට් කරන්න බැක්ග්‍රවුන්ඩ් කියන එක සිලෙක්ට් කරලා මේකේ ඔප්ෂන්ස් තියෙනවා. මොනවා හරි ඔප්ෂන් එකක් ඔයගොල්ලන්ට සිලෙක්ට් කරලා දාගන්න පුළුවන්. මම මොනවා හරි සිම්පල් එකක් දාන්නම්. රයිට්. මේක සිලෙක්ට් කරගන්න. අපි එහෙනම් අපේ කැත බැක්ග්‍රවුන්ඩ් එකත් රිමූව් කරලා ඒකට සිම්පල් බැක්ග්‍රවුන්ඩ් එකකුත් දාලා ලස්සන ප්‍රොෆයිල් ෆොටෝ එකක් හදලා අරන් තියෙනවා. ඉතින් මෙතන ගිහිල්ලා ඩවුන්ලෝඩ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා මෙතන අපිට ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. එකක් හයි ක්වොලිටි එකක් ඕන නම් ගෙවන්න වෙනවා. ප්‍රශ්නයක් නෑ, අපිට නෝමල් ක්වොලිටි එක ගන්න පුළුවන්. මේක ප්‍රොෆයිල් පික්චර් එකක් හින්දා. මං ගොඩාක් දුරට මේකෙන් තමයි ඉමේජ් බැක්ග්‍රවුන්ඩ්ස් රිමූව් කරගන්නේ. මං ෆ්‍රී ඔප්ෂන් එක චූස් කරන්නම්. දැන් බලන්න උඩ ෆයිල් ඩවුන්ලෝඩඩ් කියලා එනවා. ඔයගොල්ලෝ try කරලා බලන්න.